Hi guys, welcome to Tech Simple Easy. It's too big. ඉගෙන මොකද්ද? ඔයාගේ Excel chart එක ගොඩක් ලොකුයි කියලා කියන්නේ. අපි බලමු කොහොමද ඒ වගේ Excel chart එකකින් අපි data ටික පරිස්සමට check කරගන්නේ පරිස්සමට grab කරගන්නේ කියලා. මේ වගේ sample data ටිකක් මම අරන් තිනවා. මෙතනදී ඔයාලට පේනවා ඔයාලගේ data file එක ගොඩක් ලොකුයි නැත්නම් Excel file එක ටිකක් ලොකුයි. ඔයාලට මුල පේන්නේ නැහැ මේ පැත්තට ආවම. ඔප්ෂන්ස් තියෙන ඕන තරම් ඒක ඔප්ෂන් එකක් තමයි අපි කිව්වොත් එහම අපිට මේ පල්ලයට ඇදී උඩ ටික පේන්නේ නැහැ වගේ ඔයාලට අවශ්‍ය තැනකදී නැත්නම් ස්ටයිල් එක ළඟදී වගේ මෙතන view එකේ තියෙනවා freeze unfreeze option එක. ඔයාලට ඒකෙදි පුළුවන් freeze pan කරන්න මේ ආකාරයට. මේකෙදි කියන්නේ උඩ row එකයි side එකේ අපි මෙතන select කරලා තියෙන තැන ඉඳන් මේ පැත්තයි සහ උඩ row එකයි freeze වෙනවා කියලා. එම් බැලුවොත් එහම ඔයාලට colors කියන එක පේනවා මේ ටික ඔක්කොම freeze වුණා. සහ මේ පැත්තට යනකොට ඔයාලට මෙතන අපි මේ මෙතන තියන් හිටියේ. ඒ කියන්නේ මේ B column එකේ ඉඳන් ඔක්කොම ටික freeze වෙලා තිනවා දැක්කද? ආයෙ පාරක් මම ඔයාලට කරලා පෙන්නන්නම්. ඒක කරේ මෙන්න මේ column එකේයි මෙන්න මේ column එකේ ඉගෙන මම මෙන්න මෙතන තමයි මගේ pointer එක තියන් ඉන්නේ. මෙතන තියලා මම view option එකට ගිහිල්ලා අපි මේ විදිහට freeze කරොත් එහෙම වෙන්නේ මෙතන මේ row එකත් freeze වෙනවා සහ මෙතන උඩ තියෙන rows ටිකත් freeze වෙනවා. ඔයාලට ඒක ඕන මේ හරියෙන් තියලා බලන්න පුළුවන්. මේ හරියෙන් ඔයා තිබ්බොත් එහෙම මෙතන තිබ්බ තියලා අපි එහෙම කරොත් එහෙම කියලා මේක unfreeze කරලා ආයෙ freeze කරලා බලමු. මේ විදිහට මම හිතනවා ඔයාලට idea එකක් එන්නදී මම මොකද්ද මේ කියන්නේ කියලා. ඒතර view option එකෙන් freeze unfreeze වලින් ඔයාලට පුළුවන් ඔයාගේ මේ huge නැත්තම් too big Excel file එකේ data ටික manage කරගන්න. තව ඔප්ෂන් එකක් තමයි මෙතන තියෙනවා අපිට ස්ප්ලිට් කියලා එකක්. ඒ කියන්නේ මේ view කියන ගේම ඔප්ෂන් එකේ තියෙන අපිට Windows වල ස්ප්ලිට් කියලා ඔප්ෂන් එකක්. ඒ කියන්නේ මේ ස්ප්ලිට් කියන එක මෙහෙම අපි ගිහලා මේක select කරලා ස්ප්ලිට් කරොත් ඔයාලා පේනවා මම මේ තිබ්බ දෙන ඉඳන් මේ විදිහට පොඩි ඉරි දෙකක් මතුණා. ඒකෙදි වෙන්නේ අපි මේ විදිහට පල්ලෙහාත් Excel view එක එනවා. මෙතනත් Excel view එක එනවා. මෙතනත් එනවා. ඒක ඔයාලට පුළුවන් මේකේ මේ each tab ඔයාලට මෙතන මේ ඔයාලට පේනවා මෙතනට cursor එක අරන් ගියාම cursor එකේ icon එක වෙනස් වෙනවා. මේම grab කරලා ඔයාලට පුළුවන් මේ view එක මේ විදිහට change කරගන්න. එතකොට මේ විදිහට ඔයාලට screen හතරක් හම්බ වෙනවා. ඔයාලට screen හතරදී පුළුවන් මේ විදිහට ඔයාලට ඕන තැනදී මේක කියන්න. එතකොට ඔයාලට තියෙන්නේ data ටික මම ඔයාලට එකක් example එකක් විතර පෙන්නන්න. මම මේ හතරවෙනි row එක highlight කරනවා. ඔයාලට පේනවා මේ හතරවෙනි row එක highlight කරාම මේ screen හතරම මේ හතරවෙනි row එක highlight වෙලා පේනවා. එතකොට අපිට පුළුවන් මෙන්න මෙතන screen එකේ අපිට ඕන ආටිකල් නම්බර් නැත්නම් ස්ටයිල් නම්බර් එක මේ විදිහට තියන්න. කියන්නේ අපිට මේ හතරවෙනි row එකත් පේන්න ඕන ආටිකල් ස්ටයිල් එකත් පේන්න ඕන. අපිට මෙතන බලා ගන්න ඕන අපි කියමු මේ අන්තිම දින shipping line එක මොකක්ද කියලා Batman. ඒක shipping line එක පේන්නත් ඕන. ඊට පස්සේ අපිට ඕන අපි හිතමු ඔය එකම අපිට මේක 22 වෙනි line row එකේ වගේ compare කරගන්න ඕන කියලා. ඔයාලට එතකොට මේ විදිහට මේක scroll කරලා මේ 22කට ගේන්න පුළුවන්. සහ ඒකෙත් ඔයාලට මෙතන shipping line එක මේව කරන්න පුළුවන්. මේ වගේ. ඒතර ඔයාලට ඔයාගේ screen එක හතරකට වෙන් කරගෙන ඔයාලට පුළුවන් ඔයාගේ එකම Excel chart එක මේ විදිහට review කරන්න. මම හිතනවා මේ option එක ඔයාලා දැනගෙන ඉන්න නැතුව ඇති කියලා සහ මේක ඔයාලට ලොකු support එකක් වෙන්න ඇති කියලා. එතකොට view option වලින් ඔයාලට කොහොමද මේ ලොකු Excel file එක නැත්තම් මේ Excel file එක සරලව බලාගන්න කියන එක තමයි මම අද කියලා දුන්නේ. එහෙනම් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු.